ඔයාලා දන්නවද අපේ ක්ෂීරපතේ තියෙන තරු වලට වඩා පෘථිවියේ ජීවත් වෙන කෘමීන් ප්‍රමාණය වැඩි කියලා? අපි කතා කරමු මේ ගැන. පෘථිවියේ ජීවත් වෙන කෘමීන් ගණන ඔබට සිතාගත නොහැකි තරම් විශාලයි. ඕනෑම මොහොතක ජීවත් වෙන කෘමීන් ගණන ක්වන්ටිලියනයක් බව විද්‍යාඥයින් ගණන් බලා තියෙනවා. මේ ගාන අපේ මන්දාකිණියේ තියෙන බිලියන 400ක් තරම් තරු ගණන ඉක්මවා යන්න තරම් විශාල සංඛ්‍යාවක්. සෑම පස් කැබැල්ලක් යටම වැටුණු සෑම ලී කොටයක් තුළම සහ උණුසුම් වාතයේ සෑම සුළඟක් තුළම ජලයේ වගේම පෘථිවියේ සෑම අස්සක් මුල්ලක් නෑරම මනා අනුවර්තනයකින් යුතුව ව්‍යාප්ත වී සිටිනවා. ඔවුන් සමහරක් රෝග කාරකයන් ලෙසත්, තවත් සමහරුන් පරාගණයට දායක වී ගස් පලබර කිරීමටත් දායක වෙමින් නිමක් නැති විවිධත්වයෙන් විසිරී සිටිනවා. ලෝකයේ ජීවත් වෙන එක් මනුස්සයෙක්ට කෘමීන් බිලියන එකකට වඩා සිටින අතර ඔවුන්ගේ මුළු බර වරක් ගොඩබිමේ අනෙකුත් සියලුම සතුන්ට වඩා වැඩි වුණා. ඉතින් ඒකෙන් හිතා ගන්න පුළුවන් මොවුන්ගේ ප්‍රමාණය. කෘමීන් කියන්නේ පෘථිවියේ ජීවීන්ගෙන් තවත් එක් සත්ව කොට්ටාසයක් විතරක් නෙමෙයි. ඔවුන් තමයි පෘථිවියේ ජීවයේ අත්තිවාරම. අවසාන වශයෙන් ඔවුන් අපට මතක් කර දෙන්නේ ලෝකයේ පැවැත්ම රඳා පවතින්නේ විශාල හා බලවත් ඒවා විසින් නොව කුඩා හා විවිධත්වයකින් යුතු ඒවා මගින් බවයි. ඉතින් ඔයා මේ වගේ වීඩියෝ දිගටම බලන්න කැමති නම් අපේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයාලට ජය..